Aybovan, hello and welcome to Ceylon Style Cooking. We are the fish fried rice. මේ තියෙන මං හදාපු fish fried rice එක. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ. ඒකට මොනවද අවශ්‍ය ingredient කියලා. මේක list එකේ තියෙන්නේ ඔක්කොම මේකට අවශ්‍ය ingredient. තියෙනවා. දැන් මම ගත්ත මේකට fish ගත්ත cod එක ඕගොල්ලන්ට කටු නැති ඕන මාළුවකින් මේක අරන් හදන්න පුළුවන්. ඉස්සරලාම අපි මාළු ටික බැද ගන්න ඕනේ. ඔන්න ඔය විදියට බෝල් එකකට දාලා ඒකට සේරම දාන්න අර ඉන්ග්‍රීඩියන්ට් ටික ලිස්ට් කරපු බ්ලැක් පෙපර් දානවා මම ඔතනින්. ඊට පස්සේ දානවා එතන chili powder. ඒක දාලා පොඩ්ඩක් marinate වෙන්න තියන්න පුළුවන්. salt ඕගොල්ලන්ගේ taste එකට දාන්න. ඊට පස්සේ මම දැම්මා garlic and ginger paste. ඊට පස්සේ corn flour දානවා ටේබල් ස්පූන් එකක් විතර ෆුල් එකක් නැත්නම් දෙකක්. මේකට දාන්න ලෙමන් ජූස් දානවා. ලෙමන් බෑවක විතර ලොකු ලෙමන් එක ලයිම් නම් ගෙඩියක දාන්න. ලෙමන් නම් දාන්න half a lemon. දාලා දැන් මේක අපි හොඳට අතින් ඔහොම මික්ස් කරගන්න. මික්ස් කරගෙන ඕක පොඩ්ඩක් මැරිනේට් වෙන්න පැත්තකින් තියන්න ඕනේ. තියලා තමයි පස්සේ තමයි බැදගන්නේ. විනාඩි 20ක් විතර ඕක මැරිනේට් වෙන්න තිබ්බම හොඳටම ඇති. විනාඩි 20කට විතර පස්සේ අපි යාන්තම් ෆ්‍රයින් පෑන් එකට තෙල් දාලා මේක බැද ගන්න ඕනේ. මේ මම ගත්තේ ඔලිව් ඔයිල්. මොකද ඒ ඔලිව් ඔයිල් එකෙන් බැදගත්තම ඒ ඔලිව් ඔයිල් ටිකම අපිට රයිස් එකටත් දාන්න පුළුවන්. ඔන්නම එකට ගෑවෙන්නේ නැති වෙන්න අර corn flour දාලා තියෙන හින්දා මේක ටිකක් ටෆ් එකට එනවා. එහෙම තමයි වෙන්න ඕනේ. එතකොට කැඩෙන්නේ නැහැ. දාලා ඕක හොඳට ඔන්න ඔය විදියට විනාඩි 2-3ක් බැද ගන්න. බැදගෙන දැන් ඒක පැත්තකින් තියලා අපි දැන් බලමු ඊට පස්සේ රයිස් එක හදාගන්න කොහොමද කියලා. මේ තියෙන රයිස් එකට අවශ්‍ය ingredient mixed vegetable මං අරන් තියනවා 200 gram වගේ crush chili තියෙනවා. curry leaves ඔක්කොම green pepper තියෙනවා. ඔක්කොම color වලින් green chili garlic ginger දැම්මේ නෑ මං. දාලා දැන් වොක් එකක් ලිපේ තියලා ඉස්සරලාම garlic ටික පොඩ්ඩක් රන්වන් පාට වෙන්න විනාඩි 2-3ක් බැද ගන්න. විනාඩි 1මාරක් දෙකක් බැද ගන්න. 2-3ක් අවශ්‍ය නැහැ. අන්න ওই විදියට golden brown වගේ වෙච්චම ඊට පස්සේ අපි දානවා crush chili ටික. ඒකත් ඒ විදියට ඔහොම බැද ගන්න ඕනේ. පොඩ්ඩක් 30 second වගේ. මොකද තෙල් එක රත් වෙලා තියෙන හින්දා ඒක හොඳට මේවා වෙනවා. ඊට පස්සේ green chili ටිකක් දානවා. දැන් අපි ඊට පස්සේ දාන්න mixed vegetable ටික. mixed vegetable ටිකක් දානවා. ඊට පස්සේ curry leaves ටික මං curry leaves හොඳට chop කරලා ගත්තා. ඊට පස්සේ අර green pepper ආරෝමය සේරම ටිකක් ගත්තා වුණාම අරන් ඕක අරගෙන නිකන් විනාඩියක් විතර ඕක පොඩ්ඩක් කුක් කරගන්න ඕනේ. මොකද අර කැරට් බීන්ස් ආරෝමය හොඳට ටිකක් තැම්බෙන්න ඕනේ. ඊට පස්සේ මම මේ රයිස් එක කුක් කරලා තියාගත්තා. ඕන රයිස් එක ඕගලන්ට කුක් කරලා තියන්න පුළුවන්. මම මේකට බ්‍රවුන් රයිස් උත් මික්ස් කරලා තියෙන්නේ. එකයි බාස්මති එකයි දෙක එකට මික්ස් කරලා ගත්තේ. ඔයගොල්ලන්ට කැමති නම් තනි එකෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් ඒක දානවා. ඒකට දාලා ෆ්‍රයිඩ් රයිස් එක හදා ගන්න. මතක තියාගන්න ඕගොල්ලෝ බත් එක හදනකොට ඒකට salt pinch of salt දාන්න. එතකොට taste එක වෙනවා. ඒ අමතක වුණත් ප්‍රශ්නයක් නැහැ. මෙහෙම හදනකොට මේකට salt ටික දාලා ඕගොල්ලන්ට කරව ගන්න මේ මික්ස් කරගත්තාම හරියි. දැන් ඔහොම දාලා ඊට පස්සේ අර අපි බැදපු ෆිෂ් ටික උඩින් දානවා. දාලා හොඳට මික්ස් කරන්න.
නිකන් ලොකු හැන්දක් අරගෙන මික්ස් කරන්න මතක තියාගන්න මාළු ටික කුඩු වෙන්නේ නැති වෙන්න කෑලි තියෙන්න ඔන්නෝම ලොකු හැන්දක් අරගෙන යටින් මෙහෙම ගහලා ඔන්න ඔය විදිහට මික්ස් කරගත්තම ඕක හරි. ඊට පස්සේ අරන් මම ඒකට කොරියන්ඩර් ස්ප්‍රිං අනියන් හීනට චොප් කරලා උඩින් දැම්මා. හරිම ලේසි හදාගන්න. ඒ වගේම හරිම ටේස්ටි. ඕගොල්ලොත් හදලා බලන්න. හරි පහසුයි ලේසි. ඕන විදිහකට ඕන කටු නැති ෆිෂ් එකකින් ඕක හදාගත්ත හැකි. And thanks for watching my video and don't forget to subscribe.